පැවති අයහපත් කාලගුණ තත්ත්වයේ සමග පසුගියදා පහල කඩුගන්නාව ප්‍රදේශයේ මාර්ගයේ නායෑමක් සිදු වුණා. එම නායෑම සම්බන්ධයෙන් ගොඩනැගිලි පර්යේෂණ ආයතනයේ ඇතුළු ආයතන මේවන විටත් අඛණ්ඩව පරීක්ෂණ පවත්වමින් සිටිනවා. අද පසුරුවේ ඒ සම්බන්ධයෙන් සාකච්ඡාවක් පවත්වන බව කෑගල්ල දිස්ත්‍රික් ලේකම් මහින්දේස් වීරසූරිය මහතා ප්‍රකාශ කළා. දැනට වසාදම ඇති කඩුගන්නාව මාර්ගයේ එක් මන්තීරුවක් අද දහවල් 12 සිට විවෘත කිරීමට මාර්ග සංවර්ධන අධිකාරිය කටයුතු කරන බව ඒ මහතා වැඩිදුරටත් පවසනවා. කොළඹ මහනුවර ප්‍රධාන මාර්ගයේ පහල කඩුගන්නාව ප්‍රදේශයේ නාය අවදානම් සාගත තත්ත්වයෙන් පසුගිය දිනවල වසා දැමීම සිදු වුණා. ඒ අනුව ජාතික ගුණපත්හන් ගණය මාර්ග සංවර්ධකාරී මූලික සම්මිශ්‍ර කටයුතු සහ වේග ප්‍රචාර කටයුතු ආරම්භ කරලා තිබෙනවා. මේ වෙන විට මාර්ග සංවර්ධන අධිකාරිය විසින් තීරණය කරලා තිබෙනවා අද දින දවල් 12 සිට ඉක්මන් තීරුවක් මහජන ප්‍රයෝජනය සඳහා රෝහණ කටයුතු සඳහා විවෘත කරන්න. මේ වන විට කඩුගන්නාව දුම්රිය මාර්ගයේද යථාතත්වයට පත් කිරීමට කටයුතු කරන බවයි වැඩිදුරටත් වාර්තා වන්නේ. පසුගිය දිනවල පැවති අධික වර්ෂාව සමග කොළඹ ප්‍රධාන දුම්රිය මාර්ගයේ මීරිගම විජය රජතහන ප්‍රධාන දුම්රිය ස්ථාන අතර 33 වන සැතපුම් කණු ආසන්නයේ ඇති වූ ගිලා බැස්ම නිසා සෙනසුරාදා දින සම්පූර්ණයෙන්ම දුම්රිය දහවනේ අඩාල වුණා. එම මාර්ගයේ తాවකාලික පාලමක් යොදා ගනිමින් වම්පස මාර්ගයේ යථාතත්වයට පත් කරමින් සඳුදා සිට දුම්රිය දහවනේ යලි ආරම්භ කෙරුණා. මේවන විට දකුණුපස මාර්ගයේද తాවකාලික පාලමක් යොදා ගනිමින් මාර්ගයේ ඉදිකිරීම කඩිනම් කර තිබෙනවා. අද දිනේ තුල දෙවන මාර්ගයේද යථාතත්වයට පත් කිරීමට හැකිවෙනු බවයි දුම්රිය දෙපාර්තමේන්තුව පවසන්නේ. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.